අයිබෝවන් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ බටර්ෆ්ලයි බ්ලවුස් එක කොහොමද මහගන්නේ කියලා. ඉතාමත්ම පහසුවේ ඔයාලට මහගන්න පුළුවන් මේ බ්ලවුස් එක. මහුම් ගැන දන්නේ නැති කෙනෙකුට වුණත් මේ බ්ලවුස් එක මහගන්න පුළුවන්. හොඳයි අපි බලමු දැන් කොහොමද මේ බටර්ෆ්ලයි බ්ලවුස් එක ඉතාමත්ම පහසුවෙන් මහගන්නේ කියලා. මම මේකට ගත්තේ 60 පළල. 60 පළල මීටර 1.5ක් වගේ ගත්තේ. අරගෙන මම රෙද්ද මෙන්න මේ වගේ බලවාට දෙක එකට හිටින්න රෙද්ද දෙකට නමා ගත්තා. ඊට පස්සේ මම නැවතත් මොකද කරේ මේක මෙන්න මේ විදිහට නමා ගත්තා. හරිද? දැන් අපිට මේකට මිමි යන්නේ බොහොම මිමි පොඩ්ඩයි යන්නේ. අපිට මේකට පපුව මිම්මයි තිබුණාම බ්ලවුස් එකේ උසයි පපුව මිම්මයි තිබුණාම හොඳටම ඇති. මම ඉතින් මේක ගත්තේ පපුව මිම්ම 34 තියෙන කෙනෙකුට තමයි මම ගත්තේ. ඉතින් ඒක 4ෙන් බෙදන්න ඕනේ. 4ෙන් බෙදුවාම අපට උත්තරේ එනවා 8මාරක්. එකක් එකතු කරනවා. එතකොට 9මාරක්. ඔයගොල්ලන්ට භාගයක් එකතු කරගන්නත් පුළුවන්. එක ගානටම මහ ගන්න ඕනේ නම් මම චුට්ටක් මේ බුරලට ඕනේ නිසා තමයි මේ එකක් එකතු කරේ. ඊට පස්සේ මම ගත්තා ඊට උස 15මාරක් ගත්තා. සම්පූර්ණ උස ගත්තා මම 26ක් ගත්තා. උරිසත් ගත්ත මම 7ක්. ඔන්න මෙන්න මේ මිමි ටික තමයි ගත්තේ මම. ඉතින් ගොඩක්ම ලේසියෙන් මහ ගන්න පුළුවන් බ්ලවුස් එකක් මේක. බලමු අපි කොහොමද කරන්නේ කියලා. මම මේක අද රෙද්දෙම කපලා වලට මහලා පෙන්නනවා. මොකද මේ ඉතාමත්ම ලේසි නිසා. දැන් ඔන්න අපි රෙද්ද දෙකට නමලා මේක නැවතත් දෙකට නමා ගත්තා කිව්වනේ. ඔන්න දැන් අපි හරි නමා ගත්තා. ඊට පස්සේ අපි මොකද කරන්නේ? මේකට අපි බලනවා මං කිව්වනේ උරහිස ඕනේ කියලා. හරි. අපි ඉස්සෙල්ලාම කරන්නේ මොකද්ද? මෙන්න මේ විදිහට අපි ඉරක් ගහගමු. ලේසි වෙන්න අපි මෙන්න මේ විදිහට ඉරක් ගහගමු. ඉරක් ගහගෙන මම මේ බලවාට දෙකත් එකට තියාගත්තා. එතනත් මම අඟල් භාගයක විතර ප්‍රමාණයක් තියලා මෙන්න මේ විදිහට ඉරක් ගහගත්තා. දැන් මේකට අපි කරමිටි පපුව 34යිනේ මං කිව්වේ. අපි ගමු මෙයාට කරපළල 3ක්. සාමාන්‍යයෙන් 38 40 වගේට කරපළල 3මාරක් ගන්නත් පුළුවන්. ඒක වැඩි වෙන්නත් පුළුවන්. Taman කැමති කර අණුව ටික වැඩි වෙන්න පුළුවන්. මම මෙයාට ගන්නවා 3ක් විතර කරපළල ගන්නවා. ඔන්න කරපළල 3ක් ගත්තා. මම උරහිසත් මාක් කර ගන්නවා මෙතන 7ක්. ඒ වගේ උරහිස ආවේ අපට 14යිනේ දෙකට බෙදුවම 7යි මම ඒකත් ඔන්න මාක් කරගත්තා. ඔන්න හරි. ඊට පස්සේ මම මෙතන කර ගැඹුර ගන්නවා අඟල් 1මාරක් දෙකක් ගන්න පුළුවන් පිටුපස්සේ කර ගැඹුර ඉදිරිපස්සේ කර ගැඹුරත් අපි අඟල් 4මාරක් 5ක් ගන්න පුළුවන්. ඒක තමන් කැමති කරක් ඒ විදිහට දාගන්න. ඔයාලා කැමති විදිහට මේක කරක් අපිට ලස්සන කරක් හදා ගන්න පුළුවන්. දැන් අපි උරහිසක් මම මෙතන 7ක් ගත්තා. මම මේක අඟල 5ක් කරලා මේ උරහිස දිගටම ඇඳ ගන්නවා. මෙන්න මේ විදිහට. ඔන්න මම උරිස දෙකටම ඇඳගත්තා. හරි. දැන් මොකද්ද කරේ? කරපළල ගත්තා, උරිස ගත්තා. පිටුපස මම කර ගැඹුර පාත් කරගත්තා 2ක්, ඉදිරිපස කර ගැඹුර 5ක් අපි මාක් කරගත්තා. දැන් මම රවුම් කරකුත් ඇඳගත්තා. දැන් කරනවා අපි මෙතන ඉඳලා මේ උරිසේ ඉඳලා අපිට පුළුවන්. දැන් මම ගත්තනේ මට පපුව මිම්ම ගත්තනේ කීයද? 9මාරක් ගත්තානේ. හරි. මම මේ පපුව මිම්ම මෙහාට මෙතන මාක් කර ගන්නවා 9මාරක්. 9මාරක්. අපි ඒක 9මාර මාක් කරගෙන දිගටම ඉරක් ගහ ගන්නවා. ලේසි වෙන්න. මේ විදිහට අපි පපුව මිම්ම 9මාර මාක් කරගෙන මම මෙහෙම දිගටම ඉරක් ගහ ගන්නවා. ඔයාලට මේ බ්ලවුස් එක මහනකොට රෙදි වර්ගය ගැන කියනවා මම ගත්තද මාෂා රෙදි වර්ගය තමයි ගත්තේ. ඔයාලට ඉතින් කඩයි හැන් රෙද්දක් ගන්න. එතකොට ඒක ලස්සනයිනේ. අර ඝනකම් රෙදියෙන් ගන්න යන්න එපා. මේ වගේ මම වගේ කඩයි හැන් රෙද්දක් ගන්න. එතකොට මේ ඇඳුම ඉතාමත්ම ලස්සනට මහ ගන්න පුළුවන්. හොඳයි. දැන් මම මේ ගත්තේ මොකද්ද? පපුවට මෙන්න 9මාර මාක් කරගෙන මම මේ ඉරක් ගහගත්තා. හරි. දැන් මම මොකද කරන්නේ? මේ ඉර මෙහෙම තියෙද්දී මම මෙතන අත්කට උසත් මෙයාගේ මාක් කර ගන්නවා. මම මේකට අත්කට උස සාමාන්‍යයෙන් 7මාරක් විතර කියලා ගන්නවා.
ඉනට උස ගත්තා මෙයාට 15මාරක්. මම ඔන්න ඒ ටික මාක් කරගන්නවා. මේ අත් කට උස මේ ඉනට උස. ඊට පස්සේ මොකද කරන්නේ අපි මෙයාට මං කියන්නේ පපුවට මිම්ම ගත්ත එක 9මාරක්. ඔන්න දැන් අපි එතන 9මාර මේ තියෙනවා. හරි. දැන් එච්චරයි වැඩි දෙයක් කරන්න දෙයක් නෑ. මේ තියෙන අපේ පපුව මිම්ම, මේ තියෙන්නේ ඉන්න මිම්ම, මේ සම්පූර්ණ අපේ වාටිය. දැන් මම මොකද කරන්නේ මේ ඉන්න මිම්මෙන් මේ පපුව මිම්මට වඩා 9මාරෙන් අඟල් එකක් අඩු කරාම 8මාරයි. මම ඉන රේඛාවේ ඒක ලකුණු කරලා මෙන්න මේ විදිහට අංශ රේඛාවේ ඇඳ ගන්නවා. මේ පපු රේඛාවක් මම ඇඳගත්ත 9මාරට ඉන රේඛාව මාක් කරගත්තා 15මාරක් කියලා මෙතන ඉඳලම ඒකට මොකද කරන්නේ මේකෙන් අඟලක් අඩු කරලා මෙන්න මේ විදිහට ඇඳගත්තා. ඔයාලට ඉච්චරයි කරන්න තියෙන්නේ. මෙන්න මෙතන මම ඇඳගත්තා. ලොකු දෙයක් නැහැ. ඇඟ ගන්නට එන්න තමයි මම මේ මහන්නේ මේ ඇඳුම. ඊට පස්සේ මම කන මේක බටර්ෆ්ලයි බ්ලවුස් එකක් කියලා නේද? එහෙනම් මේකට මොකද කරන්න ඕන? මෙන්න මම මෙතන ඉඳලා අපි අඟල් 9ක් විතර මම මෙහෙම ඉහළට මාක් කරලා මෙතනත් අඟල් 9ක් විතර මේ පැත්තේ මාක් කරලා මම මෙන්න මේ විදිහට රවුමක් ඇඳ ගන්නවා. රවුමක් ඇඳගෙන මම මේක දිගේ කපා ගන්නවා. අපිට ඉච්චරයි කරන්න තියෙන මේ බටර්ෆ්ලයි බ්ලවුස් එක කපා ගන්න. මම දැන් ඉස්සෙල්ලාම මෙන්න මෙතන කපා ගන්න මේ ටික. ඊට අපි වෙන් කර ගන්න ඕනේ. මම කරෙත් ඉස්සෙල්ලාම කපා ගන්න පිටිපස්ස කර. ඉදිරිපස කර කපා ගන්න යන්නේ නැහැ පිටිපස කර කපා ගන්නවා. ඊට පස්සේ උරහිසත් අපි කපා ගත්තා. හරි දැන් අපිට තියෙන්නේ අපි මෙතනින් ඕපන් එකක් තියාගන්න. මෙතන නැම්මක් නේ තියෙන්නේ නේද? හරි ඒක නිසා අපි මේක මෙන්න මේ විදිහට දැන් කපාගෙන ඉවරයි. මම මේ පිටිපස පළුව මේ තියෙන්නේ කොටස් දෙකක් තියෙනවා මෙතන. එතන මම පාත් කරගෙන කපාගත්තේ අඟල් 2යි. එහෙනම් අපි ඉදිරිපස පළුව එක වෙනම අපි මාක් කරලා කපා ගන්නවා. මම පුංචි ඩිසයින් එකක් එක්ක මේ කර කපා ගන්නවා. හරි දැන් අපි කපාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේකට මේ විදිහට මේ ඇඳගත්තු මේ මාක් එක අපි අනිත් පැත්තට දා ගන්න ඕනේ. මෙතන අපි මේ පපුවමින්ම මෙතන ඊට පස්සේ අපිට මෙතන ඉන්න මම මාක් කරගත්තා. ඊට පස්සේ මම මෙතන වාඩිය මාක් කරගත්තා. අපි මහන්නේ මෙන්න මේ ඉර දිගේ මහන්නේ. තව එකක් මතක තියාගන්න ඕනේ. ඔයාලා මේ උරහිස විතරයි කන පිට හරවලා මහන්නේ. ඊට පස්සේ හොඳ පිට හරවලා මේ ඇඳුමට ගැලපෙන නූලකින් තමයි අපි හොඳ පිටින් මහ ගන්න ඕනේ මේ ටික. හරි. අපි දැන් කපලා ඉවර. දැන් මම හිතනවා ඔයගොල්ලන්ට තේරුණා කියලා. දැන් බලමු අපි කොහොමද මහ ගන්න කියලා. හරි. ඊට පස්සේ හැබැයි අපිට පේශිමක් කපා ගන්නත් ඕනේ. අපි බලමු ඒකත් කොහොමද කපා ගන්නේ කියලා. හොඳයි. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ පේශිම අල්ල ගන්න එක. කර පේශිම අල්ල ගන්න ඕනේ. අපි කරේ ගානටම මෙහෙම පේශිමක් කපාගෙන මේ විදිහට කර ගානටම පේශිම කපාගෙන අපි මහගත්තා. මහගෙන මොකද කරන්නේ ඉස්සෙල්ලාම මේ විදිහට කට් මාක් දා ගන්න ඕනේ. කට් මාක් දාගෙන මේක මේ පැත්තට හරව ගන්න. එතකොට අපිට ලස්සනට මේ කර මහ ගන්න පුළුවන් වෙනවා. අපි මේක මෙහෙම නම්බලා මේ විදිහට මහ ගන්නවා. මම පින්ස් ගහලා පෙන්නනවා.
අපි මේ විදිහට ඔන්න කර මහගත්තා. දැන් ඊට පස්සේ මේ පිටුපස්සේ කර ඊට පස්සේ අපි ඉදිරිපස්සේ කරත් අපි ඒ විදිහට මහ ගන්න ඕන. දැන් මේ පිටුපස්සේ කර මේ ආවේ. හරි. ඉදිරිපස්සේ කරත් අපි ඔන්න ඒ වගේම පේශිමක් කපා ගන්නවා. පේශිමක් කපාගෙන අපි ඒක මෙහෙම තියලා අල්ලගෙන ඊට පස්සේ අපි මේක අනිත් පැත්තට තියලා මහ ගන්න ඕනේ. ඒ කියන්නේ හොඳ පිටින් අල්ලලා ඉවරලා පේශිම අපි ගානටම කටුමක් දා ගන්න. මේ වගේ පොඩ්ඩක් අතුරෙන් කපා ගන්න. මෙහුම කැපෙන්නේ නැති වෙන්න කපා ගන්න. ඊට පස්සේ අපි මේ කන පිට හරවලා නැවත අපි මෙන්න මේ විදිහට මහගෙන යනවා. එතකොට අපිට මේ පේශිමක් කැපුවාන් පස්සේ අපිට කර ලස්සනට මහ ගන්න පුළුවන්. ඒකයි මම පේශිමක් කපන්න කියන්නේ. ඔන්න දැන් අපි ඉදිරිපස කරත් හරි පිටුපස කරත් හරි. දැන් අපි මොකද කරන්න තියෙන්නේ මේකේ? උරිස් දෙක මුට්ටු කරන්න ඕනේ. අපි උරිස් දෙක මුට්ටු කරනකොට මේක මේ විදියට හොඳ පිට හරවලා මේ හොඳ පිට ඉදිරිපස පාළුවේ හැරෙව්වා. ඊට පස්සේ මොකද කරන්නේ? පිටුපස පාළුවෙත් අපි මේ විදියටම අපි ඒකෙත් මෙහෙම හරව ගමු. මේ විදියට හරවගෙන උරේ හිසයි මේ උරේ හිසයි අපි මහ ගන්නවා. ඔයාලට පැහැදිලි ඇති කියලා මම හිතනවා. මේ උරේ හිසයි මේ උරේ හිස දෙක මොන්න උරේ හිස දෙක අපි මහ ගන්නවා. ඊට පස්සේ අපි අනිත් පළුවේ උරේ හිස ඒ වගේම මහගමු. පිටුපස පළුවේ උරේ හිසයි ඉදිරිපස පළුවේ උරේ හිසයි අපි මේ විදිහට මහ ගන්නවා. මෙතන අපි පේශිමේ වැඩි ඉතුරු වෙලා තිබුණොත් අපි ඒ ටික කපලා දාගමු. මේ විදිහට කපලා දාගෙන අපි මේ විදිහට ඔන්න උරේ හිස මහ ගන්නවා. දැන් අපි ඉදිරිපස පළුවේ පිටිපස පළුවේ අපි පේශිම තියලා කර මහ ගත්තා. ඊට පස්සේ උරස් දෙක මහ ගත්තා. දැන් අපි මොකද කරන්නේ? මේක හොඳ පිට හරව ගන්නවා. මේ බලන්නකෝ ලස්සනට අපට බ්ලවුස් එක මේ විදිහට බටර්ෆ්ලයි බ්ලවුස් එක මෙන්න මේ විදිහට අපිට එන. ඔයාලට මෙච්චර උසට ඕනේ නැත්නම් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට කොට කරගන්න. තමන් කැමති විදිහට කොට කරගන්න පුළුවන්. දැන් මේ හොඳ පිට හරවලා තියෙන්නේ. කරත් මහල ඉවර වෙලා අපි හොඳ පිට හරවලා තියෙන්නේ. දැන් මොකද කරන්නේ අපි? මං කියවනේ ඊට පස්සේ මහන්නේ හොඳ පිටින් කියලා නේද? හරි. අපේ මේ මිම් මාක් කරගත්තා ඉස්සෙල්ලාම. මෙතන තියෙන අපි අත්කටු උස ගත්තා. මෙතන තියෙන ඉන්න මේක සම්පූර්ණ උස. මෙන්න මේ විදිහට අපි ඉරක් ගහගත්තා. මේ ඉර දිගේ අපි මහාන එක තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේ හීනි මාටියක් මේ දිගටම මහගෙන යනවා. ඔය විදිහට අපි හීනි මාටියක් මහනවා. මේ පළුවෙත් එහෙමයි. පිටුපස පළුවේ ඉදිරිපස පළුවේ දෙකේම මේ විදිහට අපි හීනි මාටි මහගෙන ඔහොම දිගටම මහගෙන. අපි ඉතින් තව ටිකක් ලස්සන වෙන්න ඉතින් ඔන්න රේන්දයක් අල්ල ගන්නවා. නැත්නම් ඉතින් ඔයාලට ඒත් කමක් නෑ. මේ බ්ලවුස් එක ඇත්තටම ලස්සනයි. ඉතින් නිකම්ම ගන්නත් පුළුවන්. හොඳයි අපි දැන් බලමු මේ දෙපැත්ත මැහුවාන් පස්සේ කොහොමද කියලා. හරි. දැන් අපි ඒ ටිකත් මහගමු.
හොඳයි අපි දැන් උරහිස මහගෙන ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ අපිට මං කියන ඔයාලට හොඳ පිටින් අල්ලන්න කියලා. දැන් අපි කරත් මහගත්තා උරහිසත් මහගත්තා. දැන් අපිට තියෙන්නේ හොඳ පිටින් මේක මහගන්න. මෙන්න මේ අපි ඉස්සෙල්ලා ඇඳන්නේද මේ ඉර. එන්නේ ඉර දිගේ අපි මහගන්න තියෙන්නේ දැන් හොඳ පිටින් ඉච්චරයි තියෙන්නේ. අපිට බොහොම ලේසි මේ බ්ලවුස් එක ඔයාලටත් ඉතින් ඕනම කෙනෙකුට මහලා අඳින්න පුළුවන් ඉතාමත් ලස්සනයි. හැබැයි අර මං කිව්වා වගේ කඩා හැනේ මැටරියල් එක ගන්න. නැත්තම් ඉතින් අර ඝන කාපේ දිහිම ගත්තොත් මේක එච්චර ලස්සන නැති වෙනවා. හරි. ඔන්න දැන් අපි මේ පැත්තත් මේ වගේම මහ ගන්නවා. දැන් අපි මේ බ්ලවුස් එක මහලත් ඉවරයි. ඔයාලට මේ පැත්තෙන් මේ පැත්තේ මේ ඉඩ තියෙන නිකම්ම එල්ලෙනවා මේ පැත්ත ලස්සනට එල්ලෙනවා දෙපැත්තෙන්. මෙතන මේ උරහිසත් දිගටම තියෙනවා කියන්නේ දැන් අතක් සමාන මෙතන අපිට මේ ටික අත් දාන්න පුළුවන් අපිට මෙතන අත් දාන්න පුළුවන් මෙතනින්. අත් ටික දාන්න පුළුවන්. ඊට පස්සේ මේ දෙපැත්තම වුණා. පස්සේ ඔයාලගේ එඟ ගන්නටම ඇඳුම් මැහෙනවා. මම ඉතින් තව ටිකක් මේක ලස්සන කරගන්න ඕනේ නිසා ෆ්‍රේම් දෙකක් අල්ලගත්තා මේ විදිහට වටේට. අපි දෙපැත්ත මහල ඉවර වෙලා ඊට පස්සේ අපි කරන්නේ මෙතන හීනේ වාටියක් අරගෙන දිගටම මේ හීනේ වාටියකින් මෙන්න මෙහෙම මහගෙන යනවා. මේ විදිහට මහගෙන යනවා දිගටම. ඊට පස්සේ අපි බ්ලවුස් එක මහලා ඉවරයි. හරි අපි බලමු දැන් මේ දෙපැත්ත මහලා මේ වාටියේ කොහොමද දිගටම මහගන්නේ කියලා. හොඳයි. අපි එහෙනම් බලමුකෝ ඊළඟට මේක මහගත්තයන් පස්සේ කොහොමද කියලා. එහෙනම් යාළුවනේ ඔන්න අද අපි ලස්සන බටර්ෆ්ලයි බ්ලවුස් එකක් මහන හැටි ඔන්න අද කියලා දුන්නා. අපි නැවතත් මේ වගේම ලස්සන ඇඳුමක් මහන්න මම කියලා දෙන්න. නැවතත් අපි ඉක්මනටම හමු වෙමු ලස්සන ඇඳුමක් මහන්නේ කොහොමද කියලා බලාගන්න. හොඳයි එහෙනම් මම ගිහින් එන්න ආයුබෝවන්.